ආයිබෝන් හැමෝටම අද අපි හදන්නේ හැඳැල්ලෝ කියන ඩිෂ් එක. මේක ගොඩක් රෙස්ටොරන්ට් වල දැන් ගොඩක් ප්‍රසිද්ධයි. ඒ හින්දා මම මේක හදන්න තීරණය කරා. මේක බලන්න, මේක ඔයගලන්වත් හදලා try කරන්න. මගේ channel එක subscribe කරන්න, like කරන්න. ඔයගලන් මේ videos වලට කැමති නම් share කරන්න. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මේකට අවශ්‍ය වෙනවා හැඳැල්ලෝ ග්‍රෑම් 250ක්. සාමාන්‍යයෙන් රෙස්ටොරන්ට් වල ග්‍රෑම් 200ක් වගේ තමයි පෝෂන් එකට 200 250ක් තමයි ගන්න. ඒ හින්දා මම මේ ප්‍රමාණය ගත්තා. මෙතන තියෙනවා අපි හැඳැල්ලෝ හොදලා හොඳට සුද්ධ කරගෙන මේ ග්‍රෑම් 250ක් විතර. ඊට පස්සේ අපිට මේකට අවශ්‍ය වෙනවා බිස්කට් කුඩු. මොකද අපි මේක ඩීප් ෆ්‍රයි කරගන්නේ බිස්කට් කුඩු මේ කෝට් කරලා. ඊට පස්සේ අපිට පිටි අවශ්‍ය වෙනවා. ඒත් එක්කම අපිට අවශ්‍ය වෙනවා බිත්තරයක්. ඊට පස්සේ අපිට මේ ගානිෂ් එකට අපි ලුණු තක්කාලි ගෙඩියක් ඒතර කරපිංචා ටිකක් ෆ්‍රයි කරලා ගන්නවා. එතකොට අපිට සීසනින් වලට ලුණු කුඩු තිබ්බනම් හොඳයි. මම මේ වෙලාවේ අපිට ලුණු කුඩු හොයාගන්න හම්බුන්නේ නැහැ. ඒ හින්දා අපි ලුණු වතුර පාවිච්චි කරනවා. ලුණු ලොකු කැට හොඳට මේව කරලා ගත්ත වතුර පාවිච්චි කරනවා. එතකොට දෙහි කහ ගම්බිරිස් ලුණු වතුර දැම්මොත් මේකට හොඳයි. මොකද මේ කුඩු වලටත් වඩා මේකට අග්ගාර එතකොට ඇබ්සෝබ් කරනවා. අපි බලමු මේක මේ හැඳැල්ලෝ එක අපි ඉස්සෙල්ලා අරගෙන හැඳැල්ලෝ එකට අපි ගම්බිරිස් දාලා ලුණු දාලා අපි දෙහි හොඳට දෙහි මිරික ගන්න ඕනේ. අපි මම හිතනවා ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති කියලා. දෙහි කිරි සාමාන්‍යයෙන් දෙකක් වෙන්න වගේ හොඳට මේකට මිරික ගත්තොත් ඒකේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. අපි මේක මෙහෙම හොඳට දෙහි දාලා මේක සීසන් කරගන්නවා. මේක සාමාන්‍ය විනාඩි 10ක් විතර තිබ්බනම් ඇති. මොකද මේක පොඩි මාළු එකක්. ටක් ගාලා මේ සීසන් අල්ලනවා. ඔයගලන්ට කැමති නම් මේකට 3 පහ ටිකක් මිරිස් ටිකක් දාන්නත් පුළුවන්. ලංකාවේ ටේස්ට් එකට. ඒකට මම මේක හදන්නේ මේ රෙස්ටොරන්ට් හදන සිස්ටම් එකට පොඩ්ඩක් මේ ලුණු ටික දාලා මේක පොඩ්ඩක් අපි හොඳට සීසන් කරගන්න තියාගන්නවා. තියාගෙන අපි බලමු පොඩි බැටර් එකක් අපි හදා ගන්නවා. අපි බැටර් එක හදාගෙන මේ විදිහට තමයි මේක මෙහෙම වෙන්නේ. අපි විනාඩි 10ක් විතර මේක මෙහෙම තියනවා. තියලි වෙලා අපි බැටර් එක හදාගමු. බැටර් එක හදාගන්නේ මෙහෙමයි. සාමාන්‍ය පිටි ටිකක් අරගෙන ඒකට ලුණු ටිකක් දාලා දැන් සාමාන්‍ය මේ ප්ලේන් පිටි එක තියෙනකොට ඒක අර ෆ්ලේවර් එකක් නැති හින්දා අපි ඒකටත් ගම්බිරිස් ටික්කුයි හරි කහ චුට්ටකුයි දාලා ගම්බිරිසුයි කහ චුට්ටකුයි දාලා ලුණුත් අපි දාලා තියෙනවා. අපි මේකට බිත්තරයකුත් දාලා අපි මේක මේ වතුර චුට්ටක් දාලා මේක හොඳට අපි මේ ක්ලීන් කරගන්නවා. මේ හොඳට අපි මේ මික්ස් කරගන්නවා. මේක අපි හොඳට මික්ස් කරගන්නවා. බිත්තරේ තියෙන හින්දා අර ඇලෙන ගතිය එහෙම හොඳට එනවා. අපි මේකට ඇල් වතුර ටිකක් දාගෙන මේක හොඳට මික්ස් කරගන්නවා.
මෙන්න මේ වගේ කන්සිස්ටන්සි එකට එනවා නම් හරි. මේක අපිට ඊට පස්සේ විනාඩි 10ක් විතර මේකත් පොඩ්ඩක් තියාගන්නවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ෆ්‍රයි කරලා ගන්න කියලා. අපි පෑන් එකට සාමාන්‍ය තෙල් බෝතල් භාගයක් විතර වගේ වෙන දාගන්නවා. 3 කාලක් වුණත් ඇති. ඕගලන්ට සාමාන්‍යයෙන් ඩීප් ෆ්‍රයි කරගන්න පුළුවන් ප්‍රමාණයට ඕගලන් තෙල් දාගන්න. තෙල් එක සාමාන්‍යයෙන් හොඳට රත් වෙන්න ඕනේ. අපි දැන් හයි හීට් එකේ තෙල් එක රත් කරගෙන ඊට පස්සේ මේක මද මේ සාමාන්‍ය මද ගින්දර කියන ලෙවල් එකට අපි දාගන්නවා. එතකොට මේක බැද ගන්න ලේසි. මම හිතනවා ඔයගලන්ට පැහැදිලිව පේනවා ඇති කියලා. අපි හැදල්ල කරගෙන මෙහෙම දාලා මේක මෙන්න මේ විදිහට මේක බැට කරගෙන මේකට දාලා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ ලේසි දෙකෙන් කරන්න මේ අත මේකට තියාගෙන අනිත් අතෙන් හැදල්ලක මේක කරගන්න කෝට් කරගෙන තිබ්බම ඔයගොල්ලන්ට ලේසි. ඒතර මේ වැඩි දෑවෙන්නේ නැහැ. අපි ඔහම දාගන්නවා ඒකටත් දාලා ඉඳලා ටිකක් අඩු කරගන්නවා. මේ විදිහට තමයි අපේ හැදල්ලක බෙදෙන්නේ. සාමාන්‍යයෙන් විනාඩි 5ක් විතර බෙදුණා නම් ඇති. හොඳට ගෝල්ඩන් බ්‍රවුන් කලර් වුණාම ඇති. අපි බලමු මේක බෙදලා ඉවර වුණාට පස්සේ කොහොමද කියලා. මම තමයි ෆයිනල් ඩිෂ් එක එන්නේ. මම ආරාධනා කරනවා ඔයගොල්ලන්ට subscribe කරන්න, like කරන්න, share කරන්න. Sachi'S kitchen. ඔයගොල්ලන් මේ recipes වල කැමති නම් ඔයගොල්ලන්ට හදලා බලලා අපේ FB page එකක් තියෙනවා. ඒකෙත් පුළුවන් නම් ෆොටෝ එකක් දාන්න. එහෙනම් අපි ගිහිල්ලා නම් ලබන සතියේත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. හැමෝම හදලා බලන්න මේක.